හෙලෝ ගයිස්, කොහොමද ඉතින්? ඔන්න අදත් ගෙනාවා අලුත්ම අලුත් වීඩියෝ එකක්. ඉතින් මට කලින් දවස් ටිකේ වීඩියෝ දාගන්න බැරි වුණා. ඒකට ඉතින් සමා වෙන්න කියලා ඉල්ලනවා හැමෝගෙම. ඉතින් අද වීඩියෝ එක වෙනස් වීඩියෝ එකක්. මොකද මං කලින් චැනල් එකේවත් මේ වගේ වීඩියෝ එකක් කරලා නෑ. ඉතින් මට හිතුණා අලුත් චැනල් එකේ අලුත් ආරම්භයත් එක්ක මේ වගේ වීඩියෝ එකක් කරන්න කියලා. ඉතින් කලින් වීඩියෝ දාන්න බැරි වුණේ. ගොඩක් බිසි වෙලා හිටියා. ගොඩක් ඒ හින්දා වීඩියෝ එකක් දාගන්න බැරි වුණා. ඉදිරියට දැන් මේ වීඩියෝ එකෙන් පස්සේ වීඩියෝස් එනවා. අද කිසි ප්‍රශ්නයක් නෑ. දැන් වීඩියෝස් සතියට එකක් දෙකක් විතර වැටෙනවා. හින්දා ඔයාලට වීඩියෝ බලන්න පුළුවන්. දිගටම එකතු වෙලා ඉන්න කියලා මතක් කරන චැනල් එකත් එක්ක. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා, චැනල් එකට අලුතෙන් ජොයින් වෙච්ච කෙනෙක් නම් අනිවාර්යෙන් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න මතක් කරනවා. සබ්ස්ක්‍රයිබ් කරලා අනිවාර්යයෙන්ම අපේ මම දාලා තියෙනවා ඩිස්ක්‍රිප්ෂන් එකේ අපේ WhatsApp channel එක, WhatsApp channel එකට ජොයින් වෙන්න කියලා මතක් කරනවා. WhatsApp channel එකට ජොයින් වුණොත් අපිට ඔයාලට චැනල් එක ගැන අලුත් අප්ඩේට් දැනගන්න පුළුවන්. අපි WhatsApp channel එකට දානවා ඒ සම්බන්ධව. ඉතින් අද වීඩියෝ එක මොකද්ද කියලා ඔයාලට තේරෙන්නේ නෑනේ. අද තියෙන්නේ ගේම් ප්ලේ වීඩියෝ එකක්. ඉතින් ගොඩක් අය ඉල්ලලා තිබ්බා. ගොඩක් අය ඇහුවා මගෙන් ගේම් ප්ලේ වීඩියෝ කරන්නේ නැද්ද එහෙම කියලාත් ඇහුවා. ප්‍රයිවට් WhatsApp message කරලා. ඉතින් ගොඩක් ඉල්ලපු නිසා මට හිතුණා මේ වගේ වීඩියෝ එකක් ඉදිරියට අරන් එන්න. ඉතින් ඔන්න අද මේ වීඩියෝ එක ඇවිල්ලායි තියෙන්නේ. ඉතින් හැමෝම වීඩියෝ එක ඉවර වෙනකන් බලන් ඉන්න. මම නිකන් YouTube එක බල බල ඉද්දි මට හම්බුණා සුපිරි ගේම් එකක්. ඉතින් මම ඒක ඉන්ස්ටෝල් කරගත්තා. ඉතින් මට ඒ ගේම් එක හිතට ඇල්ලුවා. මට හිතුණා, මේ වීඩියෝ එක ඔයාලට ගේම් ප්ලේ වීඩියෝ එක ගෙනවොත් ඔයාලටත් මේ ගේම් එක සුපිරියක් වෙයි කියලා. ඒක හින්දා තමයි මම මේ ගේම් ප්ලේ වීඩියෝ එක ගේන්නම හිතුවේ. එහෙනම් අද වීඩියෝ එකට යමු නේද? වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. මොකද ඒක අප ගොඩාක් වටිනවා. හරි, එහෙනම් අපි වීඩියෝ එකට යමු. හරි, ඉතින් අපි ඉස්සෙල්ලාම දැන් අපි ගේම් එක මම ලෝඩ් කරගෙන ඉන්නේ. ඉතින් මේක මොකද්ද කියලා ඔයාලට දැනටමත් තේරෙනවා ඇති. මේ ගේම් එකේ නම තමයි සුපර් මාකට් ටුගෙදර්. ඉතින් මේක ඩවුන්ලෝඩ් කරන්න කොහොමද කියලා මං කියන්නම්. මං ඉස්සෙල්ලාම ඔයාලා ස්ට්‍රීම් ඇකවුන්ට් එකක් හදාගන්න ඕන. ස්ට්‍රීම් එකේ ඇකවුන්ට් එකක් හදාගෙන ඒක සොෆ්ට්වෙයාර් එක ඩවුන්ලෝඩ් කරලා ඇකවුන්ට් එකක් හදාගන්න. ඊට පස්සේ ඒකේ ඇකවුන්ට් එක හැදුවට පස්සේ සුපර් මාකට් ටුගෙදර් කියලා සර්ච් කරන්න. ඊට පස්සේ මේ ගේම් එක ෆ්‍රීම ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මුදල් ගෙවලා ගන්න දෙයක් නෑ. මේක ෆ්‍රී ඩවුන්ලෝඩ් කරගන්න අපිට අවස්ථාව ලබා දීලා තියෙනවා. හරිද? හරි, දැන් මේකේ අපිට තියෙන්නේ මොනවද කියලා ඔයාලට දැනටමත් තේරෙන සුපර් මාකට් එක ගිහාම සුපර් මාකට් එකක් තමයි අපිට හැන්ඩල් කරන්න තියෙන්නේ. ඒ කියන්නේ මේකේ සුපර් මාකට් එකට අයිටම් ගෙනල්ලා දාලා, ඒ වගේ අර කැෂියර්, ඒ කියන්නේ බඩු විකුණලා, ඒ වගේ දෙයක් තමයි මේ කරන්න තියෙන්නේ. මට මේ ගේම් එක හිතට ඇල්ලුවා. ඒකයි මං අර කලින් කිව්වා වගේ, ඔයාලට මේ වීඩියෝ එක එන්න හිතුවේ. හරි, එහෙනම් අපි මේ ගේම් එක පටන් ගමු නේද? එහෙනම්, ඔයාලා බලාගෙනත් ඉන්න වීඩියෝ එක පටන් ගන්න. එහෙනම් අපි ගේම් ප්ලේ වීඩියෝ එක පටන් ගමු මෙතන ඉඳලා. හරි. දැන් මේකේ ගේම් එක ඕපන් කරලා පස්සේ මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපි ඉස්සෙල්ලාම නිව් ස්ටෝර් එකක් හදමු. ස්ටෝර් එකට දාමු අපි නමක්. මොකක්ද දාන්න නම? අපි දාමු හිරුෂ ඇකඩමි කියලාම දාමු නේ. චැනල් එකේ නම. හරි, ඊට පස්සේ ප්‍රයිවට් කියලා තියෙනවා. මම මේක පබ්ලික් දෙන්නම්. ඔයාලා කැමති නම් එහෙම කරගන්න පුළුවන්. හරි, දැන් ඉතින් ගේම් එකට ලෝඩ් වෙනවා. මේක සුපිරි. ඒ කියන්නේ මං කිව්වා මේක ඩවුන්ලෝඩ් කරගන්න එච්චර GB ප්‍රමාණයක් නෑ, GB දෙකයි තියෙන්නේ. ඒ හින්දා ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් ඔයාලට. PC තමයි, PC එකක් තියෙනවා නම් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. හරි, අපි ලෝඩ් වෙනකන් ඉමු. 5 minutes later. හරි ගයිස්, ඔන්න ඉතින් අපි ගේම් එක ලෝඩ් වුණා. ඉතින් ලෝඩ් වුණාට පස්සේ මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. සුපර් මාකට් ඔය තියෙන්නේ අපේ සුපර් මාකට් එක. අපි සල්ලි දීලා ගත්ත ඩොලර් මිලියන ගණන් දීලා ගත්ත සුපර් මාකට් එක තමයි ඔය තියෙන්නේ. අපි ඔක ඇතුළට යන්කෝ බලන්න. ඉතින් දැන් අපි මේක ඇතුළ ඩෙකොරේෂන් කරන්න ඕනේ. ඊට පස්සේ සුපර් මාකට් එකේ විකුණන්න අයිටම් ගේන්න ඕනේ. එහෙමම මේක ලොකු ගේම් එකක්. ඉතින් GB ගණන් අඩු වුණාට මේකේ අර මේ වුණාට සුපිරි ගහගෙන යනකොට සුපිරි ගේම් එක. මේ තියෙන්නේ මේක අපිට මේකෙන් පුළුවන් මැනේජ් කරන්න. මෙන්න මේ තියෙන්නේ. අපි මේකෙන් පුළුවන් අපිට සුපර් මාකට් එකේ අයිටම්ස් ගෙන්නන්න. හරිද? දැන් මේකේ මේ අපිට පොයින්ට් එකක් තියෙනවා. මේකේ එක පොයින්ට් එකකින් එක ආහාර වර්ගයක් ගෙන්නන්න පුළුවන්. දැන් අපිට මේකෙන් ගන්න පුළුවන් මෙන්න මේක විතරයි දැනට. දැන් අපි මේක ගත්තා. ඊට පස්සේ මේක ගත්තට පස්සේ අපි එක දවසක් එන්ඩ් කරාට පස්සේ, එක ඩේ එකක් එන්ඩ් කරාට පස්සේ අපිට මේ දෙකෙන් තව එකක් ගන්න පුළුවන්. එක පොයින්ට් එකකට එකයි ගන්න. ඒ එහෙම යද්දි ඒ පුළුවන් මේ එක එක කෑම තියෙනවා මේ බලන්න. ටොප් ඔහොමත් තියෙනවා. මේකේ අන්තිමට යද්දි තමයි සුපිරි ඒවා තියෙන්නේ. ඉලෙක්ට්‍රික් තියෙනවා, බැටරි, ඩේටා කේබල් එහෙමත් තියෙනවා. සුපිරි ගේම් එකක් ඈ. සුපිරි. ඔයාලත් කොහොමද ඔයාලගේ අදහස කමෙන්ට් එකක් දාන්න යන්න. හරි, දැන් අපි මේ ගේම් එකට අලුතෙන් ස්ටෝර් එකක් හැදුවට පස්සේ අපිට හම්බෙනවා ඩොලර් 5000ක්. ඉතින් ඒ ඩොලර් 5000න් අපිට අයිටම් ගෙන්නලා ස්ටෝර් එක ඩෙකරේෂන් කරලා ගන්න තියෙන. අපි ඉස්සරහ ඩෙකරේෂන් වැඩ කරමුනේ. ඉස්සරහම මේකට අර ආක්කටියක් ගෙන්නලා අර බඩු විකුණන අර මොකද්ද? අර කැෂියර් මැෂින් එක ගෙන් දාලා හදලා ගමු. හරි, එහෙනම් අපි ඒක පටන් ගමු ඉස්සෙල්ලාමනේ. පොඩි මේ මවුස් එක. හරි, අපි දාමු මෙන්න මෙතෙන්ට. මෙතෙන්ට දාමු කැෂියර් මැෂින් එක. මේකේ ඩෙකරේෂන් වැඩ කරන්න ඔයාලා කීබෝඩ් එකේ ටැබ් බටන් එක මත. ටැබ් එකේ බොඩ පස්සේ මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන්. මෙතනින් අපිට තියෙන්නේ අවශ්‍ය දේ සෝරලා මෙන්න මවුස් එකෙන් ඉස්සරහට ගෙනියලා තියන්නයි තියෙන්නේ. ලේසි වැඩක්. නෑ. IT gold වලට මේ මොනවද මේ? මේක එක රයිට් ක්ලික් එකකින් මේකේ හැඩය කියන්නේ පැත්තට යන එක වෙනස් කරගන්න පුළුවන්. ඊට පස්සේ E button එක ඔබලා මේක ප්ලේස් කරන්න තියෙන්නේ. එතකොට ප්ලේස් වෙනවා. මේක ඩොලර් 1000ක් වෙනවා. ඩොලර් 1000ක් දීලා තමයි මම මැෂින් එක ගත්තේ දැන්. හරිද? තව ඊට පස්සේ එකක් ඇති අපිට දැනට. අවශ්‍ය නම් දාගන්න පුළුවන්, රාක්ක දාගන්න පුළුවන්. අපි ඉස්සරහම අපේ පොඩිවට පටන් ගමු. සල්ලි ටිකක් එකතු වුණාට පස්සේ. ලොකුවට රාක්ක එහෙම ගහමු. දැන් මේ රාක්ක ටිකක් දාගමු. ඉස්සරහම අයිටම් ගොඩක් ගන්න බෑනේ. දැන් මේක අපේ තව ඩොලර් 4000 තියෙන්නේ. ඔය 4000 අයිටම් ගෙන්නලා ඔය විකුණ ගන්නත් එපැයි. ඒකින්ද හරිද? තව අපි කඩේ ක්ලෝස් කරලා තියෙන්නේ. මොකද තව අයිටම් තියෙනවනේ ගෙන්න දාන්නත් එක්ක. කඩේ ඕපන් කරා නම් ඕපන් කරන්න තියෙන වෙනම බටන් දැන් මම ඒවා පෙන්නන්න ඉස්සරහට. මේ ටිකක් සුපිරි ගේම් එකක් ඉතින්. මෙතනට දාමුකෝ අපි මේ. පොඩ්ඩක් ඉන්න, පොඩ්ඩක් ඉන්න. මේකේ ඉස්සරහට පස්සහට යන්න තියෙන්නේ W කී එකකින් ඉස්සරහට යනවා, S කී එකකින් පස්සට යනවා, D එකකින් පැත්තට යනවා, දකුණු පැත්තට, A එකෙන් වම් පැත්තට යනවා. හරි. ඒක ඔයාලා මතක තියාගන්න. ඇරෝ කීස් වලින් නේ මේ කියන්නේ. කී එකෙන් ප්ලේස් කරන්න පුළුවන්. මේක කීයද? දෙසිය පනහයි ඩොලර්. මේක රාක්කයක්. මෙතනටත් එකක් දාගමු නේ. මවුස් එකෙන් තමයි මෙන්න මේ මෙහාට මෙහාට කරන්න තියෙන්නේ. මොකද මේ ගේම් එක මම පළවෙනි වතාවට ගහද්දි මට හොයාගන්න පට්ටම අමාරු වෙනවා. මේකේ කොහොමද මේවා එහා මෙහා කරන්නේ, කොහොමද මේ ප්ලේස් කරන්නේ කියලා හොයාගන්න පට්ටම අමාරු වුණා. ඊට පස්සේ හොයාගත්තට පස්සේ අවුලක් නෑ. ඉතින් ඔයාලත් මේ අමාරු වෙන හින්දා මම මේ කිව්වේ. ඔයාලා ප්ලේ කරලා බලන්න සුපිරි ගේම් එකක්. ඉතින් අපි දැන් ඔයාලට ගහනකොට තේරෙයි මේ ගේම් එක මොන වගේ එකක්ද කියලා. මම දැන් මෙතෙන්ට එකක් දාගන්න. මෙතෙන්ටත් එකක් දාගමු. මේක පොඩ්ඩක් පස්සට ගමු. මවුස් වීල් එක පොඩ්ඩක් වැඩ නෑ, පිස්සු නටන පොඩ්ඩක්. මේක ඇවුල්. හරි. එක ළඟ පොඩ්ඩක් ඇද්ද වෙලත් නෑ. ඒකයි මම මේ හදන්නේ. දැන් හරි. හරි, අපි රාක්කත් දාගත්තා. මොනවද දාගත්තේ? රාක්, රාක්. හරි, හරි. මේ අපි යන්කෝ අයිටම්ස් ටිකක් ගන්න දැන්. හරි. ටැබ් එක ඔබලා මේක අයින් කරගන්න පුළුවන් යාළුවනේ. මම මේ ගේම් එක ප්ලේ කරද්දී අවශ්‍ය දේවලුත් කියනවා ඔයාලට අවශ්‍ය වෙන හින්දා. දැන් අපි අයිටම් ඕඩර් කරන්නේ කොහොමද? කොහොමද අයිටම් ඕඩර් කරන්නේ? හරි, හරි, මං කියලා දෙන්නම්. මෙතනින් ඕඩර් කරන්න. මේක මැනේජර් බ්ලැක් බෝඩ් එකට ඇවිල්ලා මෙතන තියෙනවා ප්‍රොඩක්ට් ඕඩර්. මේකේ තියෙන දැන් අපිට එක අයිටම්ස් වර්ගයක් තියෙන්නේ. අපි මේකෙන් ඕඩර්ස් කරමු. පැස්ටා තියෙනවා ඩොලර් 40ක් වෙනවා පැස්ටා. ප්‍රයිස් 43යි ඩොලර් වොටර් බොටල් 26යි. මේ එකක් නෙමෙයි 26 හරිද? මේ එක බොක්ස් එකක එනවා අර සෙට් එකක්. ඒකට තමයි ඔය 26 ගන්න. අපි මේ ඔක්කොගේම එක එක දාපන්. අම්මා ඩොලර් 242යි 780ක් වෙනවා. මේ ඔක්කොටම. හරි හරි කමක් නෑ. ඉතින් බයි කරමු නැත්තම් විකුණන්න දෙයක්වත් නෑ. හරි බයි කරා. දැන් මේ බයි කරන්නේ කොහොමද? අපි ගෙනල්ලා දෙන්නේ. නෑ නෑ මෙයාලා ඩෙලිවරි කරනවා. අපේ මේ සුපර් මාකට් එකේ දොර ඉස්සරහටම ඩෙලිවරි කරනවා. අපි බලමු කොහොම ඇවිල්ලාද කියලා. ඇවිල්ලා. ඒ තියෙන්නේ. දොර ඉස්සරහටම ඇවිල්ලා. එවලා තියෙන කහ ඉර නෙවෙයි, සුදු ඉර ගාන එවලා තියෙන්නේ. ඩෙලිවරි කරනවා. ඒකත් කොහොමද නේ? අපි දැන් මේක අරන් ආවා. මට ඒ අරන් ආපු විදිය කියන්න බැරි වුණානේ. අර එක, ඒ කියන්නේ එක මවුස් ක්ලික් එකකින් ඒක ගන්නවා. ඒ කියන්නේ ඒක මේ සුදු පාට ඔය ඩොට් එකක් තියෙන්නේ දැන් මේ ඩිස්ප්ලේ එකේ. අන්න ඒක හරියටම ඒක බොක්ස් එකක් ගාවට ගිහිල්ලා එක මවුස් ක්ලික් එකක් ක්ලික් කරාට පස්සේ මේක එයා අතට ගන්නවා. හරිද? ඊට පස්සේ ඒ අරන් ඇවිල්ලා මෙහෙම එක රාක් එකට ඔබාගෙන ඉන්න තියෙන්නේ මවුස් ක්ලික් එක වැටෙනවා. පැස්ටා ටික වැටෙනවා. ගානට වැටෙනවා. හරිද? හරි, ඔහොම වැටුණා. වැටුණාට පස්සේ අපි ආයෙ යනවා එහෙම නම්. ඔයාට මේ යන වේගෙ මදි වගේ නම්, W key එකත් එක්ක shift එක ඔබන්න. ආයෙ දුවනවා. දිවිල්ලක් වෙයි. ගම හරහා දුවන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ ඩස්ට්බින් එක ගාවට ඇවිල්ලා ක්ලික් එක, පොඩ්ඩක් බොක්සස් ප්‍රොඩක්ට්, තව තියෙනවා කියනවා මේකේ. තව ආයෙත් තියෙනවා මේක ඇතුලේ. ඔයාලට පේනවනේ මේ බොක්ස් එක මේ ඉස්සරහින් තියෙන ඔය පැස්ටා එකේ තව අර කතිරෙත් එක්ක 6 කියලා, ඒ කියන්නේ තව මේකේ පැස්ටා 6ක් තියෙනවා කියලා පෙන්නන්නේ. ඒකයි ඩස්ට්බින් එකට දාන්න තියෙන්නේ. මම දැක්කේ නෑ ඒක. හරි, අපි ඒක මේකේ ස්ටොක් එකේ තියමු. මේක තමා අපි ස්ටොක් කාමරයට ගන්න මේක. හරිද? දැන් මෙතන F කී එක එබුව ගමන් මේක මෙයා අතාරිනවා. හරිද? අතාරියට පස්සේ අපිට ගිහින් තියෙන්නේ තව අයිටම් අපි ඕඩර් කරපු ඒ වගේ තව ටිකක් ගෙනල්ලා දාන්න. අපි ආයේ මොනවද ඕඩර් කරේ? මේ තියෙන්නේ මොනවද? මේ හොනි, හනි, හනි. හොනි නෙමෙයි, හනි ඈ. හරි. ඊට පස්සේ මම දැන් මේකත් ගෙනල්ලා දාන්න මේ රාක්කේ මේ පැත්තේ. ඔබාගෙන ඉන්නකොට මේක රාක්කෙට වැටෙනවා. හරි, වැටෙනවා, වැටෙනවා. හරි ගානට වැටෙනවා. පිළිවෙල. හරි, හරි, ඉවරයි, ඉවරයි. ආයෙ වැටෙන්නේ නෑ. ඒකත් බලන්න, ඒක ඩස්ට්බින් එකට දාමු අපි. ඔන්න මං ඩස්ට්බින් එකට දැම්මා. හරි. රයිස් තියෙනවා 30ක්. මේක ඩොලර් 20 ගානක් කොහොමද වුණා මට මතක විදියට. හරි, මේක යටට දාමුනේ. ගානට වැටෙනවා. බලාගෙන ඉන්න තියෙන වැටෙන එකක් ඉතින්. හරි, හරි, ඉවරයි. අපි යමු ඊළඟ එකට. කඩේ දැන් ඕපන් කරන්නත් ඕනේ. 8යි වෙලාව. අද සඳුදා. මේ උඩින් ඔයාලට පෙන්වන්නේ ඔය ඩොලර් උඩින්, යන අපේ මුදල් තියෙන තැනට යටි. හරි. අනිත් ටිකත් අපි දාගමු නේද? හුම්ම හිමීට. මට මේ මවුස් එක එහාට මෙහාට කරන්න ඉඩ මදි. ප්‍රශ්නයක් තියෙනවා මෙතන. ඒකයි මේ පොඩ්ඩ වෙලා යන්නේ, නැත්නම් ඉක්මනට ඉක්මනට ටක් කරලා දානවා. ඔන්න යනවා වේගෙන් වෝටර් බොටල්. බලමු. අපි දැන් මේ එකක් විකුණන්නේ කීයකටද? අපි බලමුකෝ. සුපිරි අයිටම්ස් එකක් තියෙනවා මේකේ. ප්‍රයිස් එක බලා ගන්න යන මාකට් ප්‍රයිස් එක බලලා තියෙනවා සුපිරි. ඒකත් මං ඔයාලට පෙන්නන්නම්කෝ මේ වැඩේ කරගෙන යනකොට. සුපිරි මේක. ඔයාලට සුපිරි දෙයක් පෙන්නන්නම්. ඔයාලා මේක දැක්කොත් පුදුම වෙයි. මේක බලන්න. Only cool peoples alone කියලා තියෙනවා. හරිද? දැන් මේක ඇතුළට අපිට යන්න දෙන්නේ නෑ. කවුද කවුද ඒ අලියෙක් ඉන්නවා උඩ පැත්ත. පහලේ උඩ. මටත් මේක හිතා ගන්න බැරි වුණා ගේම් එක ගහද්දි. හරිද? මම මේ කලින් ගැහුවනේ ඔය වීඩියෝ කරන්න කලින්. මමත් මේ බැලුවා කොහොමද මේක මෙහෙම වෙන්නේ කියලා. මං හිතන්නේ මේ ගේම් එකේ බග් එකක් දන්නෙත් නෑ. කොහොම හරි මෙහා මේ වහල් උඩ තමයි ඉන්නේ ඔළුවත් මුණින් අත. මේක ඇතුළට අපිට යන්න දෙන්නෙත් නෑ. එහෙම එකක් තියෙනවා. මොකද්ද දන්නේ නැහැ ඉතින් මේ ප්‍රශ්නේ. ගේම් එකේ මොකක් හරි අවුලක් වෙන්න. දැනට ඇති නේද ඔය තව තියෙන බඩු ඒ අපි කඩේ ඕපන් කරාට පස්සේ ඒව මේව කරගෙන යන්නේ. ඔව්. අපි තව මේකක් ගමු. මොකද්ද? කඩේ ඕපන් කරන්නේ මෙතනින් ඈ. මේ බටන් එක ඔබන්න තියෙන්නේ මේ. මේක ඔබ්බුවම ඕපන් වෙනවා, මේ බින්දුව ඔබ්බුවම ක්ලෝස් වෙනවා. අපි ඕපන් කරන්න කලින් දාගමු. අපිට ලයිට් දාගන්න පුළුවන් හරිද? ලයිට් එකකුත් ගමු අපි පස්සේ. මෙන්න මේක ගමු. මේ සෙල්ෆ් චෙක් අවුට් කියන එක මෙන්න මේ හරියට දාගමු. ඔන්න ඔය හරිය ඔන්න ඔහොම දාගමු. මේකෙන් ඔටෝ අපි අර මනුස්සයෙක් ඕන නැතුව, මනුස්සයෙක් නැතුව අපිට පුළුවන්, මේ අය කස්ටමර් ඇවිල්ලා මේකේ ඔටෝම මේ අර අය එයාලා ගන්න බඩු ටික ඔටෝම දාගෙන යනවා මේ මැෂින් එක. අරගෙන ඉන්න ඕන මනුස්සයෙක් සල්ලි දෙන්න. අපිට මේකේ එම්ප්ලොයර්ස්ලා ගන්න පුළුවන්. ඒ කියන්නේ වැඩ කරන කට්ටිය ගන්න පුළුවන්. ඒ කියන්නේ අර මේකේ ඔන්ලයින් ප්ලේ කරන්න පුළුවන්. මේක කියන්නේ කට්ටිය එකතු වෙලා යාළුවෝ යාළුවෝ එකතු වෙලා ඔන්ලයින් ප්ලේ කරන්න පුළුවන්. ඒ එහෙම එකකුත් තියෙනවා. මල්ටි ප්ලේ එකක් තියෙනවා. ඒ කියන්නේ අපේ ෂොප් එකට කට්ටිය එන්න ගන්න පුළුවන් යාළුවෝ. මේකේ තියෙන ID එක. අර EC එක ඔය මෙන්න මේ තියෙන කොපි ජොයින් කෝඩ් කියලා මේක කොපි කරලා මේක යාළුවන්ට යවුවාම අපිට පුළුවන් යාළුවෝ මේක ගෙන්නගෙන පිළිවෙලට දෙන්න. අර මේ මොකද්ද කියලා කියන්න බැරුණා මට. මේ තියෙන අපේ මේ ප්ලෑන් එක, අපේ කඩේ තියෙන ප්ලෑන් එක. හරිද? මේ තියෙන ඔය අපේ කඩේ තියෙන තැන. මේ තියෙන අපිට පුළුවන් මෙන්න මේ තියෙන කොටස් ටික බයි කරලා ගන්න පුළුවන්. හරිද? මෙන්න මේ ටික තමා, මේ ටික ගත්තට පස්සේ තමයි මේවා මං හිතන්නේ ඕපන් එක. මේ ටික ගන්න පුළුවන්. මේකත් දැන් ඩොලර් දෙදහක් දුකෝ දෝනේ මේ දෙදහක් කියනනේ බයි ෂොප් ස්පේස් දෙසිය පනහ ගානේ නේද? බෑ, ගන්න බෑ. මං හිතන්නේ ඩොලර් දෙදහක් ඕනේ මේක ගන්න. මං හරියටම දන්නේ නෑ ඒක. හරිනේ. කොස්සකුත් තියෙනවා මේ හරි. කොස්සේ වැඩ ගෑ ටිකක් දාන්න පුළුවන් හරිද? පෙන්නන්නම්කෝ කස්ටමර් කෙනෙක් ආවට පස්සේ. හරි අපි කඩේ ඉස්සෙල්ලා ඕපන් කරමු නේද? කඩේ ඕපන් කරලා. එතකොට කට්ටිය එයිනේ. අපිට ඒවා ඊට පස්සේ බඩු අයිටම්ස් ටික දෙන්න තියෙන්නේ. මෙන්න මෙතනින් මං ඕපන් කරනවා දැන් මයි ෂොප් එක. ඔන්න දැන් මං කඩේ ඕපන් කරා. ඔය ඉතින් සුපර් මාකට් ඕපන් කියලා වැටුණා. හරි දැන් කට්ටිය එයි ඈ. අපිට ප්‍රයිස් එක දාන්න බැරි වුණානේ. ප්‍රයිස් එක වෙනස් කරගන්න බැරි වුණා. මල ගෙලියයි. ඊට පස්සේ මට ලාභයකුත් නැති නෑ. මෙන්න ඔය මැෂින් එක ගත්ත පස්සේ අපිට ප්‍රයිස් එක වෙනස් කරගන්න පුළුවන්. හරි. මං දැන් මෙතෙන්ට ඇවිල්ලා ඕන් ඕක ඔහොම අරන් ඇවිල්ලා අපිට මෙතන පෙන්නනවා පොඩ්ඩක් ඉන්න. මාකට් ප්‍රයිස් එක ඩොලර් එකයි තිස්පහයි කියලා. පොඩ්ඩක් ඉන්න ලයිට් එක වගේ. ඩොලර් එකයි තිස්පහයි කිලෝ. අපි මේක එහෙනම් ඩොලර් දෙමු. මෙතෙන් අපේ කීබෝඩ් එකෙන් ටයිප් කරගන්න තියෙන්නේ හරිද? එකයි තිස්පහයි නම් අපි දෙකටවත් දෙමු මේකනේ. මොනවද පැස්ටා. මේ මොනවද? ඕක දෙකයි පහයිලුනේ. අපි ඕක දෙමු තුනකටවත් දෙමු නේ. අපේ ලාභයක් තියෙන්න නැත්නම් අපේ නැත්නම් විකුණලා වැඩකුත් නෑ. මේක අපි දෙමු එකයි හතලිස් පහයි මාකට් ප්‍රයිස් එක. අපි ඕක දෙකකට දෙමු ඩොලර්. මේක බිංදුව සත අසූ නවයයි නූනව්. අපි එකයි පනහකට දෙමු ඕක. හරි. හරි, ඔච්චර නම් බඩු දැන් මේ ඔන්න ඔය මැෂින් එකෙන් තමයි ප්‍රයිස් හරිද? ප්‍රයිස් දාගන්න. මේ ඉස්සර පොඩ්ඩක් ගණන් ගන්නවා මේ මගේ මේ බැක්ග්‍රවුන්ඩ් කලර් එකට ලයිට් එකක් දාලා තියෙන්නේ. ඒක වැටුණා. ඒකයි පොඩ්ඩක් ඇලීම තිබුණා. කරුවලුනේ ඒකයි ගියා ඉස්සර. ගණන් ගන්න එපා. මේක F කී එක ඔබලා දාන්න පුළුවන් බිමට. හරි. දැන් ඔන්න කට්ටිය ඇවිල්ලා පොලිමේ ඉන්නවා. මැෂින් එක ගහලා. දැන් ඉතින් අපෝ අපිට දෙන්නයි තියෙන්නේ. හරිද? මම දැන් කොහොමද මේකේ කැෂියර් කරන්න කියලා දෙන්න පෙන්නන්න. දැන් ඔන්න බඩු ටික තියලා තියෙනවා. මෙයා ගත්ත මේ නෝනා ගත්ත බඩු ටික තියෙනවා. මේ නෝනා නේ මේ, ඔව් මේ නෝනා. මෙන්න මෙහෙම බඩු ටික පේ කරන්නයි තියෙන්නේ. ඊට පස්සේ මෙයා සල්ලි දීලා, සල්ලි දෙන්නේ ආය දන්නවනේ. සල්ලි දුන්නාට පස්සේ පොඩ්ඩක් ඉස්සරහට යන්න තව. මෙයා අපේ ඩොලර් 10ක් දීලා තියෙන්නේ. ලේසි නෑ. ඩොලර් වලින් ගෙවන්නේ. අපි මෙයාට දෙන්න ඕනේ ඉතුරු ඩොලර් දෙකයි සත හතලිස් හය. එතකොට ඩොලර් දෙකක් සත හතලිස් හය. විසිපහයි, දහයයි, විසිපහයි, හතලිහයි. දැන් එකේ ඒවා. එකයි දෙකයි තුනයි හතරයි පහයි හයයි. හරි. ඔන්න හරි ගානටම දුන්නා. නැත්තම් රුපියලක් එහෙම අඩු වුණොත් එහෙම කෑ ගහන් එනවා එන්නේ. ඔව්. ආ එන්නේ නෑ මුන් අපේ ෂොප් එකට. අර මේ නෝනා බඩු ගොඩක් කැරපෙන ඩොලර් 9ක්. ඩොලර් 9ක බඩු කැරපෙන. ආ මෙයාට 727ක් දෙන්න ඕනේ නේද? 20 හරි. හරි, හරි. මෙයා පැස්ටා විතරනේ අරන් තියෙනවා. ලේසි නෑ කාඩ් එකකින් පේ කරන්න. කාඩ්. පොහොසත් අය. හරි, මේ කාඩ් එකෙන් අපිට වැඩියෙන් ගාණක් කපාන ගන්න බැහැ. මෙයාගේ ගානට විතරයි ගන්න පුළුවන්. ඩොලර් 2ක් කැපුවා නෝනා. ආයෙත් එන්න සුබ දවසක්. හරි, එහෙනම් ගොඩක් කරගෙන හරි, කීයක්ද ඩොලර් 38ක් ඉතුරු දෙන්න ඕන මෙයාට. හරි. සත පනහකුත් ඕන. සත පනහ නම් ඕන. මොකද්ද ඕනේ සත පනහ කියලා යවන්න බැහැනේ. ඩොලර් 11 කාඩ් පේමන්ට් නම් පුළුවන් ඕනේ මට. කාඩ් පේමන්ට් හරි වදයක් නේ අප්පා. සල්ලි දෙන්න බැයිද? සුබ දවසක් ආයෙත් එන්න. මෙච්චර වතුර බෝතල් ගන්න මොකද නෝනා ගෙදර වතුර නැද්ද? කමක් නෑ ඉතින් අපිට බිස්නස් තියෙනවා. ඉච්චරයි. 14යි. මේ ටෝනි වැඩිනේ. අපිට දැන් වැඩකාරයෙක් ගන්න වෙනවා මේකට. හරියන්නේ නෑ. මේ අපිට මේකේ සල්ලි දීලා ගන්න බෑ මේකේ. එහෙම ගන්න බෑ. මේ අර ඔන්ලයින් අර මං කලින් කිව්වා වගේ එම්ප්ලොයර්ස්ලා කට්ටිය හිටියොත් අපිට ගන්න පුළුවන් එයාලා එම්ප්ලොයර්ස්ලා විදිහට. මේ නැත්තම් එහෙම හයර් එකට එහෙම ගන්න දෙන්නේ නෑ. මේකේ තියෙන ඔප්ෂන් එක හයර් එකට ගන්න. ඒ වුණාට මේ අපිට ගන්න දෙන්නේ නෑ. මං ඔයාලට ඒක පෙන්නන්න. ඒ වුණාට ගන්න බෑ. ඔය කට්ටිය පොඩ්ඩක් පොළොවේ හිටියා. පොළොවේ හිටියා කියලා මොනවා වෙනවද? මෙතන අපිට තියෙනවා මේ. ඊට පෙන්නන්න. මේ මෙතන තියෙනවා. මේ තියෙන්නේ හයර් එකට ගන්න තියෙන වෙනම අපිට මෙයාලව ගන්න දෙන්නේ නෑ. කාන්ට් කියලා පෙන්න මේ වැටෙන්නේ මේ මැසේජ් එක. කාන්ට් හයර් කියලා ගන්න දෙන්නේ නෑ. කමක් නෑ. ඉතින් අර ඔන්ලයින් පේ කරද්දි එහෙම එන්න පුළුවන්. ඒක ප්‍රශ්නයක් නෑ. නැත්තම් අර එම්ප්ලොයර්ස්ලා ගන්න දෙනවා සුපිරි අපිට නිකන් බලන්න ඉන්න තියෙන්නේ. හරිනේ. අපිට තව අර උඩ එළියේ තියෙන තව අයිටම්ස් එකක්. මට මතක විදිහට ආ එකක් දෙකක් තියෙනවා. ඔව් හොරු උස්සන් යන්නේ නැද්ද දන්නේ නෑනේ. ඔහොම පාරේ තියෙන්නේ. උස්සන් යන්නේ නැද්ද දන්නේ. මොනවද මේ? ආ බඩු ටික ඔක්කොම ඉවර වෙලා. ඈ? මා පුදුමයි මෙච්චර ජාඩි ඉවර වුණා කියලා. මේක නම් මොකක් කරේ මේ? මීම් එකක් වගේ නේ. මනේ මන්ද මොකද්ද? මොකද්ද මේකේ නම තිබ්බේ? ආ සී මේවා සෝල්ට්. හරිනේ. ඔන්න ඔය මේ හරියෙන් බාස්කට් එක අතාරිමු. මොකද පස්සේ කවුරු හරි ඔය සුද්ධ කරන්න දැනෙන්නේ. හරි පොලිමේ ඉන්න අර ඒ කමක් නෑ. මේ අපි දැන් මේ කැෂියර් එකේ මේ බඩු එක ගද්දි අපි මේ මනි තියෙන තැනට මේ එකතු වෙනවා ඈ ඒ අයිටම්ස් වල ප්‍රයිස් එක. දැන් මෙතන මෙහෙම මෙයා ගත්තට පස්සේ එයාගෙන් අපිට ඩොලර් 16ක් මම ගොඩක් බඩු අරගෙන මේ මහත් නෝනානේ. නෝනා ගොඩක් බඩු අරගෙන දැන් ඔය ඩොලර් 16 අපේ මනි එකට එකතු වෙනවා. මනි තියෙන තැනට එකතු වෙනවා. හරිද? අර එකතු වුණේ. ඩොලර් 16ක් එකතු වුණා. අර අතන මැෂින් එකෙන් කවර කවුරුත් යන්නේ නැද්ද? මෙතෙන්ට එන්න කොහොමද? වෙන්නේ නැද්ද දන්නේ නෑ. නේද? අපිට ලයිට් දාන්න පුළුවන් මේ හරියට. අපි ලයිට් එකක් දාලා වෙන නේද? මොන ලයිට් දාන්න අපි ලයිට් දෙමු. මේකට CCTV දාන්න පුළුවන්. මං ඉන්නකො ලයිට් එකක් දාලා වෙන්න. කොහොමද මේ උඩට ගන්නේ? සෙට් ආ මේ ලයිට් එක සුපිරි. මෙන්න මේ හරිය ලයිට් එකක් දාමු අපි. E එකෙන් ප්ලේස් කරා. ඔන්න ලයිට් එළිය කොහොමද නේ? අපිට එළියට ගිහිල්ලා මේ කරන්න ලයිට් දාන්න පුළුවන්. හරි, එළිය ලයිට් දාන්න පුළුවන්. මෙතෙන්ට යන්න දාන්න. හරි. ඇති සල්ලිත් නෑ මේ. ඩොලර් 639 තියෙන්නේ. මේක තව අපිට බැංක් ලෝන් එක ගන්න පුළුවන්. දැන් ප්‍රශ්නයක තියෙනවා. අපි සල්ලි නැති වුණොත් එහෙම මෙන්න මෙතන තියෙනවා මේ තියෙන. මේකේ තියෙනවා කොම්පවුන්ඩ් ලෝන් එක. දැන් අපි ඩොලර් 2000ක් ගන්නවා නම් දවස් 3කින් මේක ගෙවන්න ඕනේ. දවසට ඩොලර් 720ක් ගෙවන්න ඕනේ. එහෙම ප්‍රශ්නයක් තියෙනවා. ගෙවුවේ නැත්තම් මේවා ඇවිල්ලා ගහන කොසු වලින් ගහන්නේ. ඔව් කොසු වලින් මේ කොසු තියෙන්නේ ඉඳලා කොස්සෙන් කරන්න තියෙන වැඩේ පෙන්නන්නම් මම. කොස්සෙන් අර මේ ඇතුලේ තියෙන ජරාව මේවා කරන්න තියෙන්නේ හරිද? ඊට තව වැඩක් මේකෙන් ගන්න පුළුවන් හරිද? මොකක්ද දන්නවද? උන් බලන්න. උන් බලන්න කොස්සෙන් ගන්න වැඩේ. ඔව් නෑ. ඔය ඉතින් හරියට නවතින්නේ නෑ. කොස්සෙන් කරන වැඩේ වෙන්නත්. ඔහො කොස්සෙන් ගහන්න පුළුවන්. කස්ටමර්ස්ලාට ගහන්න පුළුවන් කොස්. ඔව් ලයිට් එක. හිනා වෙනකොට ලයිට් එකක් වැටෙනවා. සෝරි සමා වෙන්න. හරි හරි. හරි දැන් අපි කොස් අතහරිමුකෝ පැත්තේ. අහන් කොස් එල්ලුණා. හරි හරි වැඩ නෑ. සුපිරි ගේම් එකක් නෑ. සුපිරි සුපිරි. හරිනේ. අපිට තව මේ ගොඩක් ඩෙකරේෂන් කරන්න පුළුවන්. මේව කරන්න සල්ලි තියෙන්න ඕන ගොඩක්. ඒ කියන්නේ අපේ ඇකවුන්ට් එකේ මේ බඩු විකුණලා සල්ලි හොයා ගන්න ඕන. මේ වගේ ලයිට් දාන්න පුළුවන්. එක එක දේවල් තියෙනවා. හරි. මේ බිත්තිය බඳින්න පුළුවන්. දැන් මම කලින් ප්ලේ කරා කිව්වනේ. ගොඩයි මොකද. මං කලින් මේ ප්ලේ කරලා තමයි ඔයාලට මේ වීඩියෝ එක ගෙනාවේ. දැන් හදිස්සියේ මේ මෙතෙන්ට මේ දොර එපා නම් අපිට පුළුවන් මේ හරිය බිත්තිය බඳින්න. ඒකට සල්ලි ඕනේ. සල්ලි තියෙන්න ඕනේ ඩොලර් 30ක් කොහොමද චූටි බිත්තියක් තිබුණා ඩොලර් 30ක්. එහෙම එකක් තියෙනවා. හරිද? මම දැන් කඩේ අරන් තියෙන්නේ. දැන් වහන්නත් පුළුවන්. මේ විකුණලා. කොටස් එහෙම යාළුවනේ ගණන් ගන්න එපා. අසනීප වෙලා හිටියා ඒ. හරි. අපි කඩේ වහන්න පුළුවන් බලමු දැන්. මේ කස්ටමර්ස්ලා යනවද බලන්න. දැන් වහන්න දෙන්නේ නෑ දැක්කද? කස්ටමර්ස්ලා ඉන්නවනේ. දැන් වහන්න දෙන්නේ නෑ එහෙම. හෝ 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 හෝ. ඔව්, මෙයාලට මේ අයිටම්ස් ටික දෙමුකෝ. කීයක්ද දෙන්න ඕනේ? 14 ඩොලර්ස්. දාහතරයි සත පනහ. හරි එයාට දුන්න. අයියෝ මහා මේක කවුරු හරි මේ වැඩකාරයා අර වාගේ හිටියනම් අර මං කලින් කිව්වා වගේ අපි නිකන් ඉඳ තියෙන මෙතන කවුරු දාලා හිටියා වැඩකාරයා. මේ ප්‍රශ්න නෑ. අනේ ඔය හිටියා බෝල. ඔය හිටියා. මෙන්න මෙතන මං කලින් කිව්වා වගේ මේවා ටිකක් ගත්තාම බිස්නස් වැඩි. අර මේව කරගෙන යන තනියෙන් බෑ. අර මං කලින් කිව්වා වගේ අර එම්ප්ලොයි කෙනෙක් හිටියාම අවුලක් නෑ. ඉතින් අර මේ එතන කැෂියර් එකේ වැඩක් වෙනවා. අපිට නිකන් බලන් ඉන්න පුළුවන්, නැත්නම් අපිට වැඩක් කරන්න පුළුවන් අයිටම්ස් අඩු වෙද්දී ඒවා ඕඩර් කරලා ගෙන ගන්න පුළුවන්. ප්‍රශ්නයක් නෑ. හරි. එහෙමත් ඒ මේක අපි ස්ටොක් එකට දාන්න. අයිටම් ඉවරයි. ඔය වැඩියෙන් ගෙනල්ලා තියාගන්න වගේ. තව එකක් තියෙනවා නේද? දැන් රෑ වෙගෙන ඉන්නේ කඩේ වහන්නත් වෙලා ලඟ වෙනවා. දැන් මේක කරුවරෙන් ඉති කඩේ වහන්න. මේක දාමු නේද අපි? මේ හරි එකට දාමු. හරි. මේකේ ප්‍රයිස් එක වෙනස් කරන්නත් පුළුවන්. මං ඔය හරි එකට අතාරින්. පස්සේ අස් කරගන්න බැරි. අස් පින් එක ගෙනියන්න ගියාම මම ආයේ කරදර. ඔය එකවර ඔක්කොම ගිනින්. මැෂින් එකක් ගත්තා. කවුරු හරි ගන්න කලින් හදන්න ඕන ප්‍රයිස් එක නැත්තම් අපරාධ. ඕන් ආයෙ ලයිට් එක වැටෙනවා. මේ හෙල් දෙද්දි වැටෙනවා යාළුවනේ. ගණන් ගන්න එපා. ඩොලර් 2කට දෙමුනේ. මේ ප්‍රයිස් එක වැඩියෙන් දෙන්නත් බෑ, මොකද මේ වැඩියෙන් දුන්න ගමන් ගන්න නැතුව කඩේන් යනවා යන්නේ. ඒක තමයි. නැත්තම් අපිට ඩොලර් එකක් ඩොලර් 100කට විතර දෙන්න බෑනේ, මෙයාලා යනවා යන්න ගන්න. අපිට මේකේ තව සුපර් මාකට් එකට නමක් දෙන්න පුළුවන් ඈ. ඒකත් දාලා වෙනට දැන් තියෙන සුපර් මාකට් කියලානේ. අපි දැන් දාමු ලස්සන නමක්. ලස්සන නමක් දාමුද? මම මේකට දානවා දැන් නමක්. අපි නමක් දාමු ෂොප් මාකට් කියන ටැබ් එකට ඇවිල්ලා මෙතෙන්ට දෙන්නකෝ ඔයාලගේ නම. මම මෙතෙන්ට දෙන්නම් හිරු සුපර් සුපර් මාකට්. හරි, කලර් එක මේ කහ පාට දෙමු. හරි, දැන් ලස්සනට වැඩිලා ඇති. අපි එළියට ගිහලා බලමු. සුපිරි වැඩිලා තියෙයි හැබැයි. එළියට ගිහලා බලමු. ඔය තියෙන්නේ කොහොමද නේ ලස්සන? බලන්න ලස්සන, ලස්සන, ලස්සන. පැත්තට යමු. අන්න බලන්න. පොඩ්ඩක් ඉස්සරහට යමු. බලන්න ලස්සන කොහොමද නේ සුපර් මාකට් මගේ නමත් දාලා. හරි. කොහොමද ඒක ලස්සන? අපි අර කස්ටමර්ස් තව රස්තියාදු කරනවනේ, කවුරුත් ගන්න නෑනේ මේ කට්ටිය හැරලත් යනවා. කමක් නෑ ඔය ටික. අපි මෙතන අර මෙතෙන්ට නෑ මේ. මෙතෙන්ට එන්න, මෙතෙන්ට එන්න ඉඩ තියෙද්දි අර එහෙ කියලා ඉන්න. මෙතන ඔටෝම දාලා යන්න තියෙන්නේ. ඔටෝම සල්ලිත් දෙනවා අපිට. අර අතෙන්ට යන්න ඕනේ. කඩේ වහන්න බලමු. දැන් කඩේ වහන්න පුළුවන් නේද? හරි, කඩේ ඔෆ්. ඩේ 1 ඉවරයි. ඔන්න පළවෙනි දවස ඉවරයි. අපේ ලාභය නෙමෙයි, ලාභයක් නෑ මේ පාර. ඍණ කියන්නේ අලාභයක් තියෙන 4341ක් අලාභ වෙලා තියෙනවා. අපේ ඩොලර් 5000ක් තිබ්බනේ. ඉතින් ඒකෙන් අපි අර ගොඩක් ගත්තනේ. අර පළවෙනිටම, මේකේ ෂොප් එකක් ඕපන් කරලා ඩොලර් 5000ක් දෙනවා. ඉතින් ඒකෙන් අපි අයිටම්ස් ගෙනල්ලා එහෙම කරද්දී දැන් ඒකෙන් ඩොලර් 4341ක් ඉවර වෙලා. ලාභයක් නෑ අද. දැන් අපිට මේක මේ ලයිට් එහෙම දානකොට ඉලෙක්ට්‍රික්, ඔව් ලයිට් බිලක් ගෙවන්නත් තියෙනවා. හරිද? ඉලෙක්ට්‍රික් බිල් එක. අපි යන්කෝ බලන්න. ඔව් අපිට ලයිට් බිලක් ඇවිල්ලා තියෙද? ඔව්, බලමු, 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 බලමු. මේ තියෙන. ඔය ඇවිල්ලා තියෙන. මේ තියෙන ඉලෙක්ට්‍රික් බිල් එක. ලයිට් අපි වැඩි දැම්මේ නෑනේ. ඒ කියන්නේ 0755ක් තමයි ඇවිල්ලා තියෙන්නේ. හරිද? ලයිට් බිල. අපි ඔය ගෙවලා දාමුනේ. මොකටද අපි ණය තියාගෙන ඉන්නේ? ගෙවලා දාමු. ඔව්. හරි, හරි. ඔන්න ඔය විදිහට තමයි ඉතින් මේ ගේම් එකේ තියෙන්නේ සුපිරි. හරි, මේ ගේම් එකේ වීඩියෝ එකක් අවශ්‍ය නම්, ගේම් ප්ලේ කරන වීඩියෝ එකක් අවශ්‍ය නම් මේ වීඩියෝ ගේම් එකේ පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන්න, නැත්නම් වෙන ගේම් ප්ලේ කරන වීඩියෝ එකක් අවශ්‍ය නම් මේ පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන්න. ඔයාලට අවශ්‍ය වීඩියෝ එක මොකක්ද කියලා කමෙන්ට් එකක් දාන්න. අනිවාර්යෙන්ම මං ඒ වීඩියෝ එක අරන් එන්නම්. එහෙනම් අපි, අද වීඩියෝ එක මෙතනින් ඉවර කරන්න. හැමෝටම සුබ දවසක්. මතක් කරලා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. බෙල් බටන් එක ඔන් කරලා තියාගත්තොත් මං වීඩියෝ දාපු සැනින් ෆෝන් එකේ නොටිෆිකේෂන් එකම ගේන්න ගන්න පුළුවන්. එහෙනම් මං අද ගිහිල්ලා එන්නම්. හැමෝටම සුබ දවසක්..